හලෝ යාළුවනේ, ඔයාලා දකින්න ඇති thumbnail එක මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ My Dialog app එකේ තියෙන පැකේජ් ඔක්කොම කියලා දෙනවා. ඒ කියන්නේ ඔයාලා දන්නේ නැතුවනේ පැකේජ් දාන්නේ. දැනගෙන දාන්න කෝකද වාසි, ඔයාලට වාසි මේක දාගන්න මං කියලා දෙනවා. My Dialog app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ගිහින් බලන්න data package කියන එකේ පැකේජ් වර්ග දැන් මෙතන anytime කියලා තියෙනවනේ. මේ anytime කියන තැන මේ කඩේ කාඩ් දාන්න පුළුවන් ඒවා ඒ ටික තියෙනවා. මේ CCTV කියන තැන තියෙන පැකේජ් ඒවා අපිට වැඩක් නෑ. මේ ඩේ ප්ලෑන් 498 කියන පැකේජ් එක ඒක දාන්න එපා, ඒක වැටෙන්නේ නෑ. මං දාලා බැලුවා. ඒක තිබ්බට ඒක වැටෙන්නේ නෑ. Walk and learn කියන තැන ඒක මේ night time any time දෙකෙන්ම වැටෙන්නේ. ඔව්වත් හයසිය හැත්තෑ දෙකට දෙනවා GB 12 එහෙම තමයි දෙන්නේ. අන්ලිමිටඩ් ඒ next is කියන එක මේ සෝෂල් මීඩියා කියන ඒවල තමයි දැනගන්න ඕනේ. 797 තියෙන පැකේජ් එක FB, YouTube, WhatsApp, Instagram කියන හතරම තියෙනවා. ඒ අමතරව GB හයකුත් හම්බ වෙනවා. ඒ පැකේජ් එක දානවා නම් වාසි. එතකොට සන් බ්ලාස්ටර් කියන 488 තියෙන පැකේජ් එක FB, WhatsApp, Instagram, Imo, call GB 20ක් හම්බ වෙනවා. ෆන් බ්ලාස්ටර් 244 FB, YouTube, WhatsApp, Instagram මේ හතරම තියෙනවා 1 GB anytime data හම්බ වෙනවා දවස් 7යි. ඒක අර 797 එකක් තමයි. ඒ වුණාට 797 දාන එක ලාභයි. මේකට දාන, මේක දානවට වැඩිය TikTok package එක තියෙනවා දවස් දෙකකට GB 10ක් 274 294 තියෙනවා TikTok unlimited දවස් 7යි. 994 තියෙන TikTok plan මාසයක් අන්ලිමිටඩ්. වීඩියෝ බ්ලාස්ටර් YouTube විතරක් තියෙනවා 336යි 1.4 GB anytime data හම්බ වෙනවා. 4G data හම්බ වෙනවා MB 700ක් දවස් 30ක් තියෙනවා. යාළුවනේ ඔයාලා බලන්න ටිකක් මේ එතන ඇමතුම් පැකේජ් කියලා තියෙනවා. අන්න එතන ටච් කරලා සංයෝජන ඇසුරින් කියලා තියෙනවා. අන්න එතන ටච් කරලා කොම්බෝ පැකේජ්. අන්න බලන්න යාළුවනේ. මේ පැකේජ් දානවා නම් ගොඩාක් වාසි. 1599ට තියෙනවා unlimited call any minute SMS 1000ක් any minute 60 GB හම්බ වෙනවා. Call FB, YouTube, Imo, WhatsApp, Instagram unlimited. මේක යාළුවනේ මේ 1599ට දාන පැකේජ් එක දානවා නම් ගොඩක් වාසි. එතකොට මේ 1249ට තියෙන පැකේජ් එක unlimited any minute 1000 SMS any minute 5 GB හම්බ වෙනවා. FB, WhatsApp, YouTube unlimited දවස් 30ක්. ඒවා 999ට තියෙන call unlimited 1000ක් SMS any night 0.5 GB හම්බ වෙනවා. FB, WhatsApp, YouTube unlimited මාසයක් හම්බ වෙනවා ඒ පැකේජ් එක. අන්ලිමිටඩ් බ්ලාස්ටර් 399ට තියෙන දවස් 7ක් අන්ලිමිටඩ් කෝල් 250 SMS any night 3 GB හම්බ වෙනවා. Instagram, FB, YouTube, call, Imo, WhatsApp කියන ඒවා හතම තියෙනවා. හයම අන්ලිමිටඩ්.. ට්‍රිපල් බ්ලාස්ටර් 698ක තියෙන SMS 1500ක්, D2D A කියන ඒවා. SMS 1500 තියෙන D2D A 3 GB තවත් 30ක් පමණ. 874 ට්‍රිපල් බ්ලාස්ටර් එකක් තියෙනවා 1030. කෝල් 2000ක් ගන්න. කෝල් මයින් කියන්නේ මිනිත්තු 2000ක් වෙනකන් කෝල් එකේ ඉන්න පුළුවන්. SMS 2000යි ඇනිනෙට් 5 GB හම්බ වෙනවා. 1995 Dialog Ultra unlimited AnyNet SMS 1000යි ඇනිනෙට් GB 20000යි. 1895 Dialog Ultra unlimited call ගන්න පුළුවන්. SMS 1000ක් GB 40ක් යාළුවනේ. ඒක දානවා නම් ගොඩක් අවශ්‍යයි. එතකොට කාඩ් දානවට වැඩිය ගොඩක් වාසි. කාඩ් එකක් දානවා නම් දැන් අර බලන්න GB එකක් රුපියල් 100ක් විතර වෙනවා. එතකොට හරියට බැලුවොත් මේ 1895ට anytime data GB 40ක් හම්බ වෙනවා කියන්නේ රුපියල් 4000ක් විතර වෙනවා කාඩ් දැම්මම නම්. දැන් මේ 2595ට ඩයලොග් අල්ට්‍රා අන්ලිමිටඩ් කෝල් තියෙන SMS 1000ක් තියෙනවා, GB 75ක් තියෙනවා. ඕක GB වෙනම දාන්න ගියොත් එහෙම රුපියල් 7500ක් විතර වෙන එක තමයි ඔය 2595ට. ඒ අමතරව අන්ලිමිටඩ් කෝල් SMS 1000ක් පුළුවන්. එතකොට දැන් 2995ට තියෙන ඒක GB 100ක් අන්ලිමිටඩ් කෝල් SMS 1000යි 3099ට තියෙන උපරිම ලොකුම පැකේජ් එක මං හිතන්නේ. දවස් 30ක් තියෙනවා, GB 200ක් යාළුවනේ, අන්ලිමිටඩ් කෝල් තියෙනවා, SMS 1000ක් එනිනෙට් දෙකම. එහෙම බලපුවම යාළුවනේ මේ සංයෝජන 80 කියන එකේ ඩේටා අපි ලොකු වැඩක් එහෙම කරගන්නවා නම් පැකේජ් දානවා නම් හොඳම පැකේජ් එක තමයි 3999ට තියෙන GB 200ක් හම්බ වෙනවා යාළුවනේ. ඉන්න ගොඩක් වාසි. ඇමතුම් පැකේජ් කියන එකට ගිහුවහම මේ ටික තමයි බලා ගන්න තියෙන්නේ. කොහොමත් යාළුවනේ මේ කොම්බෝ පැකේජ් කියන එකෙන් පැකේජ් දාගන්නවා නම් මේ ඩේටා පැකේජ් එකට වැඩිය මේ කොම්බෝ පැකේජ් තමයි වාසිම. 3099 999 දාගන්නවා නම් ලොකු වැඩක් කරන කෙනෙක්ට ගොඩක් වාසියි. අනේ යාළුවනේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.